ඔයාගේ ස්මාර්ට් වොච් එකේ ඩිස්ප්ලේ එක මෙන්න මේ විදිහට අවුල් වෙලා නම් නැත්නම් ඩිස්ප්ලේ එක ක්‍රැක් වෙලා නම් එහෙම නැත්නම් ඉක්මනට බැටරි බහිනවා නම් මෙන්න මේ දේවල් ගෙදර ඉඳන්ම හදාගන්න විදිය ගැන අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ දේවල් හදාගන්න බැටරි එකටයි ඩිස්ප්ලේ එකටයි අමතරව මම පාවිච්චි කරන්නේ ගෙදරදීම හොයාගන්න පුළුවන් උපකරණ. ඉතින් ඒ නිසා මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. එහෙනම් මේ දේවල් අපි කොහොමද කරගන්නේ කියලා බලන්න අපි යමු වීඩියෝ එකට. හැමෝටම සුබ දවසක් කියලා Microtronic Technology YouTube channel එක සාදරයෙන් පිළිගන්නවා. වීඩියෝ කරගෙන මම ගිහාන් ප්‍රියදර්ශන. ඔයාලා දැනටමත් දන්නවා අද මේ වීඩියෝ එකේ මොනවා ගැනද මම කතා කරන්නේ කියලා. මේ දවස්වල රටේ තියෙන තත්ත්වෙත් එක්ක ඔයාලා දන්නවා අලුතෙන් මොන හරි දෙයක් මිලදී ගන්නකොට ඒක මිලදී ගන්න කොච්චර මුදලක් වියදම් කරන්න වෙනවද කියලා. ඉතින් මේ තත්ත්වෙත් එක්ක ගොඩක් දෙනෙක් පෙළඹෙනවා තමන් ළඟ තියෙන පරණ උපකරණ පාවිච්චි කරන්න. එහෙම නැත්නම් කැල්ලා තියෙන උපකරණ රිපෙයාර් කරලා පාවිච්චි කරන්න. නමුත් අපි ගාව තියෙන ස්මාර්ට් වොච් වගේ දේවල් විශේෂයෙන් චයිනීස් කොපි ගොඩක් රිපෙයාර් සෙන්ටර්ස් වලින් රිපෙයාර් කරන්නේ නැහැ. ඉතින් ඒ නිසා මම අද තීරණය කරා ඔයාලා කැඩිච්ච ස්මාර්ට් වොච් එකක් වගේ දේවල් තියෙනවා නම් ඒ දේවල් ගෙදරදීම රිපෙයාර් කරගන්න විදිය ගැන කියලා දෙන්න. ඉතින් ඒ දේවල් බලන්න ඉස්සෙල්ලා මේ වගේ වීඩියෝස් ඔයාලට ඉස්සරහට බලන්න කැමති නම් මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මම අද මේ වීඩියෝ එකට පාවිච්චි කරන්නේ i7 Pro Max කියන ස්මාර්ට් වොච් එක. හැම චයිනීස් වොච් එකක් වගේම මම අද මේ පෙන්වන වොච් එකට සමාන විදිහට තමයි ඇතුළේ පිහිටලා තියෙන්නේ. ඉතින් මොඩල් එක වෙනස් වුණා කියලා අපිට ලොකු වෙනසක් නම් බලා ගන්න ලැබෙන්නේ නැහැ. ගොඩක් දුරට මේක සමාන විදිහට තමයි ගොඩක් ස්මාර්ට් වොච් තියෙන්නේ. මේ වැඩේට මම පාවිච්චි කරන්නේ අපිට ගෙදරදීම හොයාගන්න පුළුවන් මෙන්න මේ වගේ hair dryer එකක්, චූටි screw driver එකක්, ටිකක් හයිය PVC කෑල්ලක් හරි නැත්තම් තුනී මොකක් හරි පතුරු කෑල්ලක්, බෞද්ධයක් සහ ඊයම් ටිකක්, මෙන්න මේ වගේ රබර් පටි කිහිපයක් සහ මල්ටිමීටරයක්. ඒ දේවල් වලට අමතරව අන්තිමට ඩිස්ප්ලේ එක අලව ගන්න මෙන්න මේ වගේ ඩිස්ප්ලේ අලවන ගම් එකක් ඕනි වෙනවා. මම මේ ගම් එක කොළඹින් මිලදී ගත්තේ රුපියල් 250ක් වගේ මුදලකට. ඔයගොල්ලන්ට කොළඹ කොටුවට ගියාම ෆෝන් ඇක්සසරිස් විකුණන තියෙන කඩවලින් මේ ගම් එක මිලදී ගන්න පුළුවන්. මම අද ඔයගොල්ලන්ට පෙන්නන්නේ ස්මාර්ට් වොච් එකේ ඩිස්ප්ලේ එක සහ බැටරි එක මාරු කරගන්න විදිය ගැන. ඉතින් මුලින්ම අපිට වොච් එක ගලව ගන්න කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඩිස්ප්ලේ එක පැත්තෙන් පොඩ්ඩක් රත් කරගන්න ඕන. අපිට මේක ගලව ගන්න පුළුවන් වෙන්නේ ඩිස්ප්ලේ එක පැත්තෙන් විතරයි. පිටිපස්ස පැත්තෙන් ගලවන්න බෑ මුලින්ම. ඒකට හේතුව මම ඉස්සරහට පෙන්නන්නම්. ඒ විදිහට රත් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට චූටි ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් ඩිස්ප්ලේ එකයි වොච් එකේ ෆ්‍රේම් එකයි අතරට දාලා පොඩ්ඩක් ඩිස්ප්ලේ එක උස්ස ගන්න ඕන. උස්ස ගත්තට පස්සේ ඒ දෙක අතරට මම කලින් පෙන්නපු PVC පතුරු කෑල්ල දාලා ඩිස්ප්ලේ එක අලවලා තියෙන ගම් එකෙන් ඩිස්ප්ලේ එක වෙන් කරගන්න පුළුවන්. PVC කෑල්ල ගොඩක්ම ඇතුළට දාගන්න එපා. PVC කෑල්ලේ තුඩ හරිය විතරක් ඇතුළට යන විදිහට දාලා ගලව ගන්න. මොකද ගොඩක්ම ඇතුළට ගින් ඇතුළේ කෑලි ඩැමේජ් වෙන්න පුළුවන්. ඩිස්ප්ලේ එක ගලව ගන්නකොට එකපාර ටක් ගාලා ඇදලා දාන්න එපා. එමීට පොඩ්ඩක් ඩිස්ප්ලේ එක උස්සලා බලන්න ඩිස්ප්ලේ එකේ ටච් එකේ රිබන් එක කොහෙද තියෙන්නේ කියලා. මොකද වැඩිපුර ඩිස්ප්ලේ එක ඇදුනොත් රිබන් එක ඇදිලා රිබන් එක ඩැමේජ් වෙන්නත් පුළුවන් නැත්නම් සර්කිට් බෝඩ් එක ඩැමේජ් වෙන්නත් පුළුවන්. ඉතින් ඒ නිසා හරි පරිස්සමෙන් කල්පනාකාරීව හිමීට ඩිස්ප්ලේ එක ගලව ගන්න. ගැලවෙන්නේ නැති තැනක් වගේ අහුනොත් එතනට තව පොඩ්ඩක් hair dryer එක අල්ලලා heat කරගෙන ගලව ගන්න. නැත්නම් ඩිස්ප්ලේ එක ඩැමේජ් වෙන්න පුළුවන්. අවුල් වෙච්ච ඩිස්ප්ලේ එකක් නම් ඩිස්ප්ලේ එක පරිස්සම් කරන්න දෙයක් නැහැ. නමුත් ඔයා වොච් එකේ බැටරි එක මාරු කරගන්න වගේ ගලවනවා නම් ඒත් මෙතනින් තමයි ගලව ගන්න වෙන්නේ. ඒ වගේ දෙයකට ගලවනවා නම් තමයි ඩිස්ප්ලේ එක පරිස්සමෙන් ගලව ගන්න ඕන. ඩිස්ප්ලේ එක ෆ්‍රේම් එකෙන් ගලව ගත්තට පස්සේ සර්කිට් බෝඩ් එකේ මෙන්න මෙතනින් සම්බන්ධ වෙලා තියෙන ටච් එකේ ඩිස්ප්ලේ එකේ රිබන් දෙක ගලව ගන්න ඕන. අපි මේ ඩිස්ප්ලේ එක ගලව ගන්න ඉස්සෙල්ලා මේ වොච් එක ඇතුලේ අපිට පේන්න තියෙන අනිත් කැලි මොනවද කියලා පොඩ්ඩක් බලලා ඉමු. මොකද රිපෙයාර් එකක් කරනකොට ඒ තියෙන අනිත් කැලි ගැන දැනුවත් වෙලා ඉන්න එක ගොඩක් වටිනවා. ඩිස්ප්ලේ එක ගලව ගත්තට පස්සේ මෙන්න මෙතනින් එන්කෝඩර් රොටරි බටන් එක, මෙතනින් පවර් බටන් එක, බටන් දෙක මැද්දේ මයික් එක, මෙන්න මෙතනින් වෝල්ට් 3.7ක් සහ මිලි ඇම්පියර් 160ක් තියෙන බැටරි එක සහ අවසාන වශයෙන් මෙතනින් ස්පීකර් එක බලා ගන්න පුළුවන්. දැනට එළියට පේන්න තියෙන්නේ ඔය කැලේ ටික විතරයි. මේකේ සර්කිට් එක ගලව ගත්තට පස්සේ තමයි වොච් එකේ වයිබ්‍රේටර් මෝටර් එක සහ චාර්ජින් පින් එක අපිට බලා ගන්න ලැබෙන්නේ. මුලින්ම අපි මේ ඩිස්ප්ලේ එක අයින් කරගෙන ඉතිරි ටික ගලව ගමු. මෙන්න මේ රිබන් සෙට් වෙලා තියෙන ක්ලිප් වල පොඩි ලොක් එකක් එනවා. ඒ ලොක් එක මෙන්න මේ විදිහට උඩට උස්සගත්තාම තමයි අපිට රිබන් එක ගලවන්න පුළුවන්කම ලැබෙන්නේ. ඩිස්ප්ලේ එක ගලවගෙන මම දැන් පොඩ්ඩක් පැත්තකින් තියාගන්නම්. ඊට පස්සේ මෙන්න මේ ස්ක්‍රූ දෙක ගලව ගත්තට පස්සේ අපිට පුළුවන් සර්කිට් බෝඩ් එකත් ගලවලා ගන්න. අපිට මේ විදිහට බැටරි එකයි ස්පීකර් එකයි ගලව ගන්න පුළුවන්කම තියෙනවා.
ඊට පස්සේ අපිට මේකේ වයිබ්‍රේටර් මෝටර් එක, චාර්ජින් පින් එක සහ පිටිපස්සේ තියෙන LED ලයිට් ටික බලා ගන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි මේ වොච් එක ගලව ගන්න තියෙන්නේ. මුලින්ම මම බැටරි එක රිප්ලේස් කරගන්නේ කොහොමද කියලා ඕගොල්ලන්ට පෙන්නන්න. ඔයාලට මේ වැඩේට බෞත් එකකුයි ඊයන් ටිකකුයි ඕන වෙනවා. මුලින්ම බෞත් එක රත් කරගෙන බැටරි එකේ සර්කිට් බෝඩ් එකට ඇවිල්ලා තියෙන වයර් දෙක මේ විදිහට පරිස්සමෙන් ගලව ගන්න. ගලව ගන්නකොට බලන්න රතු වයර් එක කොතැනද පාස්සලා තියෙන්නේ, කළු වයර් එක කොතැනද පාස්සලා තියෙන්නේ කියලා. මේ සර්කිට් එකේ ප්ලස් සහ මයිනස් කියලා සඳහන් කරලා තියෙනවා. ඒකේ ප්ලස් එකට රතු වයර් එකත් මයිනස් එකට කළු වයර් එකත් පාස්ස ගත්තා නම් හරි. කොයි එකටත් අමතක වෙනවා නම් වයර්ස් තියෙන්නේ කොහොමද කියලා කොළ කැල්ලක ලියාගත්තත් කමක් නැහැ. මේ බැටරි එක ටිකක් ඉදිමිලා වගේ තියෙන්නේ. ඒ වගේම මේකේ වෝල්ටේජ් එක පෙන්වන්නෙත් නැහැ. මේකට මාරු කරගන්න මම තව බැටරි එකක් අරගෙන ඇවිත් තියෙන්නේ. අපි ඒක මේ විදිහට මාරු කරගමු. ඔයාලා බැටරි එක සහ ඩිස්ප්ලේ එක මිලදී ගන්නකොට ඒ වගේ දිග පළල, ඝනකම, බැටරි එක නම් මේකේ වෝල්ටේජ් එක, මිලි ඇම්පියර් ගාන ඒවා හරියටම බලලා තමයි ඕඩර් කරන්න ඕන. අපිට මේ දේවල් AliExpress එකෙන් වගේ මිලදී ගන්න හැකියාව තියෙනවා. මම මේ දේවල් ගෙන්න ගත්තේ AliExpress එකෙන්. මේ වොච් එකේ ඩිස්ප්ලේ එක අවුල් වෙලා තියෙන්නේ. එහෙම අවුල් වෙච්ච ඩිස්ප්ලේ එකක් හරි, ක්‍රැක් වෙච්ච ඩිස්ප්ලේ එකක් හරි අපිට මේ විදිහට මාරු කරගන්න පුළුවන්. ඩිස්ප්ලේ එක අලව ගන්න ඉස්සෙල්ලා අලුතෙන් ගෙනාවු ඩිස්ප්ලේ එක අපි පොඩ්ඩක් දාලා බලමු මේක වැඩ කරනවද කියලා බලා ගන්න. මොකද හදිස්සියවත් ගෙනත් තියෙන ඩිස්ප්ලේ එක අවුල් වෙලා තිබ්බොත් ඔයාලට ආයෙමත් සැරයක් ගලව ගන්න වෙයි. මේකේ නම් අවුලක් නැහැ. ටච් එකයි ඩිස්ප්ලේ එකයි හොඳට වැඩ කරනවා. ඊළඟට ඩිස්ප්ලේ එක අලව ගන්න ඉස්සෙල්ලා හොඳට ෆ්‍රේම් එක සුද්ධ කරගන්න ඕනේ. නැත්නම් ඩිස්ප්ලේ එක හරියට ෂීට් වෙන එකක් නැහැ. ඊළඟට අපිට කරන්න තියෙන්නේ ඩිස්ප්ලේ එක ෆ්‍රේම් එකට අලව ගන්න. ඒකට මම පාවිච්චි කරන්නේ B7000 කියන ගම් එක. මේකෙන් ගම් එක ෆ්‍රේම් එක වටේට දාගෙන මේ විදිහට අපිට ඩිස්ප්ලේ එක අලව ගන්න පුළුවන්. ඩිස්ප්ලේ එක අලවගෙන මේක හොඳට ඇලවිලා හිටින්න මේකට රබර් පටි මේ විදිහට හොඳට තද වෙන්න දාගන්න. දාගෙන පැය 24ක් විතර හොඳට වේලෙන්න තියන්න. පැය 24කින් පස්සේ තමයි මම දැන් මේ වොච් එක අරගෙන ඇවිත් තියෙන්නේ. රබර් පටි ටික ගලවගෙන වටේ ගම් මෙහෙම ගෑවිලා තියෙනවා නම් ඒවත් පිහිටගෙන ඊළඟට අපිට මේක යූස් කරන්න ගන්න පුළුවන්. තාම මම මේ ඩිස්ප්ලේ එක උඩ තියෙන ස්ටිකර් එක නම් ගලවගෙන නැහැ. හරි අපි බලමු අපි රිපෙයාර් කරගත්ත වොච් එක දැන් කොහොමද කියලා. මේකේ ඩිස්ප්ලේ එකයි ටච් එකයි දැන් ගොඩක් හොඳට වැඩ කරනවා. ඒ වගේම බටන් දෙක පිටිපස්සේ LED සෙට් එකේ හැමත් අවුලක් නැතුව හොඳට වැඩ කරනවා. ඉතින් ඒ කියන්නේ අපි කරගත්ත වැඩේ සාර්ථකයි. මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයගොල්ලන්ගේ අදහස් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එක යාළුවන්ටත් වැදගත් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉස්සරහටත් මගේ වීඩියෝස් බලන්න කැමති නම් මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට මගේ අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඒ වගේම Microtronic Technology Facebook page එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙමින් ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්.